ආයුබෝවන්. පොත්වලට ආදරය කරන රසවින්දනයට කැමති එහෙත් වර්තමානයේ පවතින කාර්යබහුල බව නිසාම පොත් කියවීම මග ඇරුණ ඔබට වගේම විශේෂ අවශ්‍යතා ඇති ආදරණීය ඔබ වෙනුවෙන් නිලූ ඔඩියෝ වෙතින් පිදෙන තිළිණයක්. තම කාර්යයන්හි නියැලෙන ගමන් රිසිසේ නිදහසේ ලෝ පුරා ප්‍රචලිත පරිවර්තන කෘති රස විඳින ලෙස මම ඔබට ආරාධනා කරනවා. ඒ වගේම පොත් කියවීමෙන් ඈත් වූ ඔබේ ආදරණීය දූ දරුවන්ව නැවතත් පොත් කියවීමට හුරු කිරීමට මෙම ඔඩියෝ රස විඳීමට යොමු කරන ලෙස මම ඔබෙන් ඉල්ලීමක් කරනවා. නිලූ ඔඩියෝ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගත්තොත් ඔයාට මග අරින්නෙම නැතුව මේ කලාකෘති රස විඳින්න පුළුවන්කම ලැබේවි. ඒ වගේම ඔයාලගේ අදහස් දන්වන්නත් අමතක කරන්න එපා. එනිඩ් බ්ලයිටින්ගේ සීක්‍රට් සෙවන් ඇඩ්වෙන්චර් කෘතියේ සිංහල පරිවර්තනය වන සුදත් රොහාන් මහතාගේ සත් සුමිතුරන් සහ මුතුමාලේ අභිරහස කෘතිය ඔඩියෝ බුක් එකක් විදියට රස විඳින්න දැන් ඔයාට පුළුවන්. ස්තුතියි. නැවතත් හමු වෙමු අලුත් පරිවර්තන කෘතියකින්.